Welcome to Ipal channel. Payoneer එකෙන් withdrawal එකක් කරන වීඩියෝ එකක් කරන්න අවශ්‍යයි අතරම channel එකේ නැති නිසා මොකද PayPal වලින් තියෙන ඒවා ගොඩාක් තියෙනවා. ඉතින් මේත් එක වීඩියෝ එකක් ඉතින් common වීඩියෝ එකක් common කියන්නේ දන්න දෙයක් නොදන්න කට්ටියත් ඇති. ඉතින් අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට මේක කරන්නේ කොහොමද මොකද්ද කරන්නේ කියන එකට උත්තරයක් විදිහට මේකේ තියෙනවා. ඉතින් accounts වලට ගෙන්න ගන්න පුළුවන් ලංකාවේ තියෙන rate වලට. ඉතින් මේක ඒකත් කලින් කරපු වීඩියෝ එකක තියෙනවා මිස් වෙච්ච එකක් කාඩ් එකට කාඩ් එක ඕඩර් කරන එකත්. ඉතින් මේකත් ඒ වගේ තමයි මිස් වෙච්ච එකක් මේකේ තියෙයි. ඉතින් ආයි කවුරු කාට හරි කිව්වොත් මේ වීඩියෝ එක තියෙනවද කියලා මේක බලා ගන්න පුළුවන්. මේක කරපු තව YouTube සහෝදර channel වලින් කරපු ඕන තරම් වීඩියෝස් ඇති. ඉතින් ඒවත් බලන්න. ඉතින් මේකේ channel එකේ තිබිය යුතු වීඩියෝ ගන්න නිසා මම මේකත් කරන්න හිතුවා. ඉතින් මෙන්න වීඩියෝ තමයි විඩ්‍රෝ කරේ ලොකු ගණනක් නෑ නෙමෙයි. right එහෙනම් හිතනවා මේ process එක දැනගන්න ඇති කියලා බොහොම පහසුයි ලේසි. ඉතින් හරියාකාර කරගෙන ගියානම් හරි විදිහට මුදල් ටික ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. ඩොලර් ඉන්කම් එකක් විදිහට account එකට එනවා කියන්නේ තව පිළිගැනීමත් වැඩි. හොඳටම ඒක කරගන්න පුළුවන්. ඉතින් RFC account එකට දාගන්න පුළුවන් නම් තවත් හොඳයි. right එහෙනම් good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ Facebook group එක තියෙනවා, Facebook page එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙන්න යක්ෂකයා group එක තියෙනවා, යක්ෂකයා page එක තියෙනවා. මේවට එකතු වෙලා දැනුම් වර්ධක ඉදිරියට යන්න අපේ ජයන්ජය. Now the very best, team model Sri Lanka. Happy selling.